හරිතලෝ සමග එකතු වෙන ඔබට ආයිබෝවෙන් කියලා මම ප්‍රාර්ථනා කරනවා. අද වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්මාර්ට් විදිහට අඩු ඉඩක එළවලු අගා කරන ආකාරය ගැන. ඇත්තටම ඉහළ මහලයක වගා කරන ආකාරය ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. වර්ග අඩි 50ක් 60ක වගේ පොඩි ප්‍රමාණයක එළවලු වර්ග කිහිපයක් සහ පළතුරු හදලා තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම හරි ලස්සන විදිහට ලස්සන ආකාරයට එළවලු වගා කරන ආකාරය ගැන තමයි මම වීඩියෝ එක පුරාවටම අපි දැක ගන්න ලබන්නේ. ඉතින් ඇත්තටම ඔබට මෙම වීඩියෝ එක අවසානයේ එක් බැලුවොත් එක එක විධාකාරයෙන් හදලා තියෙන ස්මාර්ට් ක්‍රම කිහිපයක් බලා ගන්න පුළුවන් මෙම වීඩියෝ එක අවසානයේ එක්ම බැලුවොත්. ඉතින් මෙහි හදලා තියෙනවා කරවිල, මාළු මිරිස්, අමු මිරිස්, නයි මිරිස්, ඒ වගේම පිපිඤ්ඤා, ඒ වගේම පළතුරක් විදිහට ස්ට්‍රෝබරි, පලා වර්ග විදිහට මුකුණු වෙන්න, කංකුන් වැනි දේවල් වගා කරලා තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. හරි ලස්සන විදිහට අඩු ඉඩක වගා කරනවා මෙම වීඩියෝ එක පුරාවටම අපි කතා කරනවා. ඒ වගේම රාබු, නෝකෝල්, ගෙඩිගෝවා වැනි දේවලුත් අපිට අඩු ඉඩක හදා ගන්න පුළුවන්. ඉතින් ඔබ මෙම වීඩියෝ එක අවසානයේත් එක්ම බැලුවොත් හරි ස්මාර්ට් විදිහට එළවලු වගා කරන තියෙන ආකාරය දැක ගන්න පුළුවන් මෙම වීඩියෝ එකෙන්. ඒ වගේම ඔබ තමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මොකද ඊළඟට දාන වීඩියෝ එකත් ඔයාලා ළඟටම ගෙන්න ගන්න.